අද මම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 20 එක. එහෙනම් අපි බලමු මොකද්ද question set 20 එකේ ගණන් තියෙන්නේ කියලා. අපිට මේකෙදි question set 16 එකේ දැන් අපි කතා කරන scenario යටතේම තමයි මේකේ question ටිකත් continue කරගෙන යන්න තියෙන්නේ. ඒතර මේකෙදි first question එකේ දිලා තියෙනවා find the number of students who participated in the first term science subject. මේකෙදි කියනවා අපිට first term එකේ science subject එකට සහභාගී වෙච්ච students ලගේ count එකක් ගන්න කියලා. පුළුවන් මේකෙදි select code එකක් type කරගෙන යන්න. ඒක පුළුවන් select කරගන්න count එක. පුළුවන් index number කියන එකෙන් count එක අරගන්න. අපිට මේකට join කරගන්න වෙනවා assign term table එකයි subject table එකයි. එමුලින්ම assign term table එක join කරගමු. අපි on keyword එක දාලා බලනවා assign term table එකේ term id එක සමානද කියලා. student assign mark record table එකේ term id එකට. ඒ වගේම අපි දැන් join කරගන්න ඕන subject table එක. මෙතනටත් on keyword එක දාලා බලනවා subject table එකේ subject id එක සමානද කියලා. student assign mark record table එකේ subject id එකට. එහෙමනම් අපිට පුළුවන් දැන් මෙතනට condition දෙන්න. එතකොට අපි මුලින්ම condition එක තමයි first term වෙන්න ඕන එගේ stamp term එක. එතකොට අපි බලනවා assign term table එකේ term name එක first term ද කියලා. ඒ වගේම අපි බලනවා subject table එකේ subject name එක පිට තියෙන්නේ science subject එකද කියලා බලන්න. හරි. මේක execute කරන් බලමු. අපිට එනවා count එක 8ක් කියලා. question 2 එකේ කියනවා what is the minimum score obtained by the first term students. මේකට කියනවා අඩුම ලකුණු ප්‍රමාණය හොයන්න කියලා first term එකේ students ලා ලබා ගන්න. ඒක පුළුවන් මෙතනදී select කරගන්න in keyword එක use කරලා. ඒක පුළුවන් බලන්න student assign mark record table එකේ තියෙන mark කියන column එකේ. ඒක පුළුවන් අඩුම ලකුණු ප්‍රමාණය හොයන්න. ඒතකොට මේක බලන්නේ student assign mark record table එකේ. මේකට join කරගන්න වෙනවා term එක. කියන්නේ assign term එක අපිට මෙතනදී ඕන වෙනවා. අපි join කරගන්නවා assign term table එක. අපි on keyword එක දාලා බලනවා assign term table එකේ term id එක සමානද කියලා. student assign mark record table එකේ term id එක. එහෙමනම් අපිට පුළුවන් condition දෙන්න. first මේ තියෙන condition එක තමයි first term එකේ වෙන්න ඕන. එතකොට අපිට බලන්න පුළුවන් assign term table එකේ term name එක සමාන වෙන්න ඕනේ first term. අපිට පුළුවන් දැන් මේක execute කරන් බලන්න. පිටිනවා 10.5 කියලා. ඒ කියන්නේ first term එකේ ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය තමයි 10.5. question 3 එකේදී කියනවා find the number of students who participated in the second term mathematics subject. මේකදී කියනවා second term එකේ mathematics subject එකට සහභාගී වෙච්ච students ලගේ count එක ගන්න කියලා.
පුළුවන් මෙතනලා සිලෙක්ට් කරගන්න කවුන්ට් එක. පුඩන්ට සෑම්මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන ඉංග්‍රීසි නම්බර් කියන කොලම් එකෙන් පුළුවන් කවුන්ට් එක ගන්න. මේක ගන්නේ ස්ටුඩන්ට් සෑම්මාක් රෙකෝඩ් ටේබල් එකෙන්. ඒතර මෙතනදී අපි ජොයින් කරගන්න ඕන SM term ටේබල් එකයි සබ්ජෙක්ට් ටේබල් එකයි. මුලින්ම SM term ටේබල් එක ජොයින් කරගමු. ඊට පස්සේ අපි සබ්ජෙක්ට් ටේබල් එකත් ජොයින් කරගමු. එතෙන්ටත් උන් කීවර්ඩ් එක දාලා බලනවා. සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක සමානද කියලා ස්ටුඩන්ට් SMark රෙකෝඩ් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක. එහෙමනම් අපිට පුළුවන් කන්ඩිෂන් දෙන්න. මේ තියෙන කන්ඩිෂන් දෙක තමයි සෙකන්ඩ් ටර්ම් වෙන්න ඕන, සබ්ජෙක්ට් එක මැතමැටික්ස් වෙන්න ඕන. එතකොට SM term ටේබල් එකේ term name එක පුළුවන් second term විදියට දෙන්න. ඒ වගේම ඊළඟ කන්ඩිෂන් එක තමයි subject table එකේ මේ subject name එක mathematics වෙන්න ඕන. පුළුවන් දැන් මේක එක්සිකියුට් කරන්න බලන්න. අපිට මේ විදිහට එන කවුන්ට් එක 8ක් කියලා. ඊළඟට question 4 එකේදී කියනවා which subject got the lowest marks in the first term. ඒ කියන්නේ අපිට හොයන්න කියනවා first term එකේ අඩුම ලකුණු ගත්ත subject එක මොකක්ද කියලා. මේකදී අපි බලනවා select අපි මෙතනදී බලනවා first term එකේ අඩුම ලකුණු ගත්ත ලකුණු ප්‍රමාණය අපි බලනවා. ඊට පස්සේ අපි බලනවා ඒකේ සබ්ජෙක්ට් ID එක මොකක්ද කියලා. පස්සේ අපි බලලා තියෙනවා ඒ සබ්ජෙක්ට් ID එකට අදාළ සබ්ජෙක්ට් නේම් එක මොකක්ද කියලා. අපි බලමු මේක එක්සිකියුට් කරගෙන අපිට එනවා සයන්ස් සබ්ජෙක්ට් එක තමයි ෆස්ට් ටර්ම් එකේදී අඩුම ලකුණු ප්‍රමාණයක් ගත්ත සබ්ජෙක්ට් නේම් එක. First question 5 එකේදී කියනවා find the name of the student who got the lowest mark in all the subjects in the first term. ඊට හොයන්න කියනවා students ලා කවුද කියලා අඩුම ලකුණු ප්‍රමාණයක් ගත්ත first term එක. අපි මෙතනදී බලලා තියෙනවා first term එකේ අඩුම ලකුණු ගත්ත ප්‍රමාණය මොකද්ද? ඒ ලකුණු ගාන කීයද කියලා. ඊට පස්සේ අපි මෙතනදී බලලා තියෙනවා ඒ ලකුණු ගත්ත index numbers ප්‍රමාණය ඉන්ඩෙක්ස් නම්බර් එක මොකක්ද කියලා. ඊට පස්සේ අපි බලලා තියෙනවා මේ ඉන්ඩෙක්ස් නම්බර් එකට අදාළ ස්ටුඩන්ට් ගේ ෆස්ට් නේම් එකයි ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි. එක්සිකියුට් කරන් බලමු. අපිට එනවා රිසල්ට් එකක් හසුන් රාජමන්ත්‍රී කියන කෙනා තමයි අඩුම ලකුණු අරගෙන තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේ. මෙන්න මේ විදිහට තමයි මම මගේ question set 20 එක කම්ප්ලීට් කරේ.